එකක් යාළුවනේ YouTube channel එකේ. අද ගේන්නේ යන්නේ ඔයාලට අලුත්ම දෙයක්. ඒක තමයි මේ තියෙන machine එක. මේක සම්පූර්ණයෙන්ම fiber වලින් modify කරලා තියෙන්නේ. අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා. මේකේ fiber වල කරලා තියෙන specification බැලුවාම සම්පූර්ණයෙන්ම hood එක ගහලා තියෙන fiber වලින්. ඔයාලට පේනවා ඇති. මේ ඉස්සරහා පවා අර අපි සන්වයිසරයක් වෙනවා ගහලා ගන්න ඩිසයින් පවා මෙයා තනිකර fiber වලින් හදලා තියෙන්නේ. මෙතනට ඉදිරියේදී ඒ කියන්නේ ගන්න කස්ටමර් අනුව යාට කස්ටමයිස් කරගත්ත හැකි කැමති නම් VIP light set එක එහෙම නැත්නම් fog light set එකක් එහෙම දාගන්නවා නම් ඒ දේ වුණත් එයාට කියලා කරගත්ත හැකි. කියන්නේ ඔයාට ඕන විදිහට එයාට කියලා වාහනේ සම්පූර්ණයෙන්ම කස්ටමයිස් කරගත්ත හැකි. අනිත් එක මේ යුනිට් එක වෙනම කලර් ලයින් කරත හැකි. ඊට අමතරව හුඩ් රේලින් දෙක වෙනම පේන්ට් එකකින් ගහලා තියෙන්නේ. පේනවා ඇති හුඩ් රේලින් දෙකෙන් තවත් ලස්සන වෙනුමක් වාහනයට අරගෙන තියෙන ප්‍රීමියම් ලුක් එකක්. ඊට අමතරව සයිඩ් වයිසර් ගැන කිව්වොත් සයිඩ් වයිසර් කඩේ තියෙන වයිසර් දෙකමයි. ඒ දෙක අරගෙන එයාටම ආවේනික වෙච්ච පේන්ට් රටාවක් තියෙනවා. අන්න ඒ පේන්ට් රටාවෙන් තමයි ඒකත් හැඩ කරලා තියෙන්නේ. ඊට පස්සේ අපිට පිටිපස්සේ උඩ බැලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති මේ තියෙන ස්පොයිලර් එක. මේ ස්පොයිලර් එක සවි කරලා තියෙන්නේ අර හුඩ් එකේම මේවට නට් දාලා. පේනවා ඇති ඒකෙමුත් අමුතුම ලුක් එකක් වාහනයට අරන් තියෙනවා. ඊට අමතරව මේකේ හුඩ් එකටම ආවේනික වෙච්ච පේන්ට් රටාවක් ගහලා තියෙන්නේ. මේ හැම දෙයක්ම ඔයාලගේ අවශ්‍යතාවය මත කස්ටමයිස් කරලා හදාගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඊට අමතරව මේ වීදුරුව ඔයාලට හිතනවා නම් පොඩි කියලා මෙන්න මේ අයිනේ කපලා ලොකු වීදුරුව දාලා ඒවා හදත හැකි. ඒවා යත් එක්ක ඇවිල්ලා මුලින්ම සාකච්ඡා කරලා ඔයාලට ඕන විදිහට වාහනේ හදාගන්න පුළුවන්. මේ පේන්ට් ආර්ට් වර්ක් සේරම එයා කරනවා. ඊට අමතරව මේකේ පිටිපස්සට මෙන්න මේ වාහනයටම ඩිසයින් කරලා පසුවත බෆර් එකක් හයි කරලා තියෙනවා. ඒ බෆර් එකේ කෙලින්ම අර කාබනික තියෙන රේසින් පෙනුමම ගන්න ඉසා කරලා තමයි ඒක හදලා තියෙන්නේ. පේනතිවට මේක තියෙන පේන්ට් ආර්ට් වර්ක් එක. ඊට අමතරව මේ වාහනයටම කියලා ෆයිබර් වලින් මෙන්න මේ විදිහට මජ්ජාට් එක ඩිසයින් කරලා තියෙනවා. පේනති ඔයාලට. ආයේ ඊට අමතරව මේකේ රිම් කප් එකට කියන අර ඇලෝවිල් බොකු ඇලෝවිල් එක දැම්මම ඒකේ රිම් කප් එකට මෙන්න මේ විදිහට ෆයිබර් වලින් තව අයිටම් එකක් හදලා තියෙනවා. ඒක උනත් ඔයාලට කරගන්න පුළුවන්. දොරට වෙනම් මොඩිෆිකේෂන් එකක් දීලා තියෙනවා. මේ ඔයාලගේ අවශ්‍යතාවය අනුව වෙන ඩිසයින් තියෙනවා නම් ඒක දාගන්න පුළුවන්. ඊට පස්සේ ත්‍රිවිල් එක ඉදිරිපස වෙනම ගත්තොත් නම් ප්ලේට් ගාඩ් එක මෙන්න මේ විදිහට මෙතනින් ආවිල්ලා තියෙනවා. වාහනේ බොඩි කිට් එක මේ ඩිසයින් එක තමයි මේකට හයි කරලා තියෙන්නේ. ඔයාලා මගේ කලින් වීඩියෝ බලලා තියෙනවා නම් මම ඒකේ බොඩි කිට් ඩිසයින් දැකලා ඇති. ඒවා ඕන එකක් ඔයාලට හයි කරගන්න පුළුවන්. ඊට අමතරව ෆයිබර් වලින් වෙනම ෆෝක් ගාඩ් එක හදලා තියෙනවා. ඉස්සරහ මඩ් ගාඩ් එකටත් එයාගෙන් පේන්ට් ආර්ට් වර්ක් එකක් දාලා තිනවා. ඊට අමතරව මෙන්න මේ විදිහට රිම් කප් එක හදලා තියෙනවා. දැන් අපි බලමු මේ වාහනේ ඇතුළට කරලා තියෙන මොඩිෆිකේෂන් ටික. ඔයාලට පේනවා ඇති මේක මේ ඩෑෂ්බෝඩ් එකත් ඇවිල්ලා ෆයිබර් වලින් මේ සනිකර ෆිනිෂින් එක කරලා තියෙන්නේ. මේකේ අර වුඩන් ලුක් එකක් එන්න පේන්ට් වර්ක් එකක් තමයි කරලා තියෙන්නේ.
ඊට අමතරව ඩෑෂ්බෝඩ් එකටත් ඒ විදිහට මේ වුඩන් ආර්ට් එකම දාලා තියෙනවා. ඔරිජිනල් ඩෑෂ්බෝඩ් එක. ඒකටත් අර විදිහට පේන්ට් ආර්ට් වර්ක් වගේක් දීලා තියෙනවා. ආයේ හැන්ඩල් එකටත් ඒ විදිහටම පේන්ට් ආර්ට් වර්ක් දීලා තියෙනවා. ඊට අමතරව මේකටම ගිහලා ෂීට් සෙට් එකක් හදවලා තියෙනවා. ඒකෙත් හෙඩ් රෙස්ට් එකේ ඇතුළ ෆයිබර් වලින් තනිකර ක්‍රියේට් කරලා තියෙන්නේ. ෆිටින් කුෂන් එක විතරයි දීලා තියෙන්නේ. ඔයාලට පේන ඇති මේ ෂීට් එකෙත් අමුතු ප්‍රීමියම් ලුක් එකක් තියෙනවා. ඊට අමතරව මේක අර යට ෂීට් කවරින් එකටත් අර විදිහට මුලින් පේන්ට් එක දීලා තියෙනවා. ෆුඩ් එක ඇතුළත ගත්තොත් මේ තියෙන පිටිපස්සේ ඉඳලා බලද්දි ඉදිරිය ඇත්තම කිව්වොත් ත්‍රිවිල් එකක් පදින්නේ සාමාන්‍ය මිනිස්සෙක්නේ. ඉතින් ඒ වගේ ඕනම කෙනෙක් කැමති ඒක කාර් එකකට වඩා ලුක් එකක් අරගෙන පිළිවෙලට පාවිච්චි කරන්න. ඉතින් ඒ වගේ ආසාව තියෙන අයට මේක ගොඩක් වටිනවා. මේ තියෙන වයියකුර ඉස්සරහා මේ තියෙන මේ ත්‍රිවිල් එකේ වහල. ඒකෙත් දැන්ට අර සරල ඩිසයින් එකක් දීලා තියෙන මේක ඉතින් අර ඔයාගේ අවශ්‍යතාවය මත කැමති විදියට හදාගන්න පුළුවන්. වයි නම්බර ඉස්සරහා ඒකෙත් අර විදිහට මේ වර්ක් එකම තමයි දීලා තියෙන පේන්ට් ආර්ට් වර්ක් එක චුට්ටක් වෙනස් කරලා තියෙනවා. ඊට අමතරව අර කීප දෙනවා ආරකට ඉස්සරහා ඕකෙන් ගන්නවා නම් ඒ විදිහම කරගන්න පුළුවන්. අය ඩිප් වැලුවොත් පේන ඇති ඒක සම්පූර්ණ පාරේ ගන්නේ ඒක එකටම තියෙනවා. බොඩි කිට් එක අර වාහනේට චුට්ටක් වෙනස්. ඉස්සරහා බොඩි කිට් එක ඒක ඉතින් ඔයාගේ අවශ්‍යතාවය වෙනම වෙනස් කරගන්න පුළුවන්. දැන් ගොඩක් අයට තියෙන ප්‍රශ්නේ තමයි මේවා පොලිසියෙන් අල්ලනවද කියන එක. ඇත්තටම මේ ෆයිබර් බංක් කිසිම දෙයක් අල්ලන්නේ නැහැ පොලිසියෙන්. ඔයාලා දකින්න ඇති මගේ channel එකෙත් මම වීඩියෝ එකක් දාලා තියෙනවා. මේ සම්බන්ධව නීතියෙන් අවසර දීලා තියෙන ෆයිබර් වලට. අනිත් දේ මේ වලින් කිසිම හානියක් කිසිම කෙනෙක්ට නැහැ. මොකද ඇක්සිඩන්ට් එකකදී වුණත් අර නිකල් යකඩ කෑලි වගේ තුවාල වීමක් වෙන්නේ නැහැ. වැදිච්ච ගමන් මේවා කුඩු වෙනවා. ඒකින්ද යන මගියට උනත් ආරක්ෂාවක් තියෙනවා. මට පේන ඇති සම්පූර්ණයෙන්ම වාහන දෙක. එහා පැත්තේ තියෙන AB නම්බර් එක, මේ පැත්තේ Y අකුර තියෙන්නේ. අර වාහනේ තරම් මේ වාහනේ වැඩි කස්ටමයිස් කරලා නැහැ. ඒ වුණාට දෙකම ඇත්තටම ලස්සනයි. මේක ලංකාවට ඉතින් අලුත් වැඩක්. දැන්ට මම දැකලා තියන්නේ මේවා මෙක්සිකෝවේ විතරයි තියෙන්නේ. ඒකත් YouTube එකෙන් සහ Facebook එකෙන් දැකලා තියෙන්නේ. ලංකාවේදී මේක අලුත්ම දෙයක්. ඊට අමතරව මේ ස්පොයිලර් එකේ මෙතනින් එනවා බ්‍රේක් ලයිට් එකක්. මේකට කැමති නම් ඔයාලට වෙනම ස්විච් එකක් දාගත්තා. ඒ කියන්නේ පොලිසියෙන් කතන්දරයක් වගේ කියලා හිතනවා නම් ස්විච් එකක් දාලා ඒ ස්විච් එක ඔන් කරාම බ්‍රේක් ලයිට් එක වැඩ කරන විදිහට හදාගත්තා කියලාට කියලාම ඔයාලට බලගත්තා හැකි දැන් බ්‍රේක් ලයිට් එක පත්තු වෙනවා. පේන ඇති. ඊට අමතරව මෙතනිමුත් එයා දීලා තියෙනවා වෙනම බ්‍රේක් ලයිට් සෙට් එකක්. ඒකත් ඒ හුඩ් එකත් එක්කම සෙට් වෙලා යන්නේ. ඊට අමතරව මේකේ සිග්නල් ලයිට් තියෙනවා. පේන ඇති සිග්නල් ලයිට් මේක රැට මාර ක්වොලිටි එකක් තියෙනවා පත්තු වෙද්දි. ඊට පස්සේ මේකේ වහලා ගත්තොත් මේ වලට පේන ඇති මේකේ වහලා නම් අරකට වඩා ගොඩක් වෙනස්. ඒකට පොඩ්ඩක් වියදම් කරලා හදලා තියෙනවා වහලා. ෂීට්
නැත්තම් මුකුත් කරලා නැහැ මේකේ. දැන් මරට ලයිට් සෙට් එකේම දාලා පෙන්නනවා. ලයිට් ට්‍රක් එක ස්පොයිලර් එක බලමු. ඒකෙත් අර විදිහටම බ්‍රේක් ලයිට් එකක් වෙනවා උඩින් හයි කරලා ඒ ටික මොඩිෆයි කරලා තියෙනවා. මේක අර කොළ පාට හින්දා ඒක පොඩ්ඩක් කැපිලා පේන විදිහට තියෙනවා. ඊට අමතරව ඒකෙත් අර විදිහටම වීදුරුව ඩිසයින් එකේ තියෙන මේක අර මම කිව්වා වගේ කස්ටමර්ට ඕන විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඊට අමතරව මේ තියෙන බෆර් එක පිටිපස්සේ මේකත් එයා ගාව තියෙන ඩිසයින් වලින් ඔයාලට අවශ්‍ය නම් එහෙම ගන්නත් පුළුවන්. මේක ඇතුළත ගත්තොත් ඇතුළත ඩෑෂ්බෝඩ් එක මේ තියෙන එකත් ෆයිබර්. අර විදිහට මේකට වුඩන් ෆිනිෂින් එකක් දීලා නැහැ. එයා කස්ටමර් යුමනා හැටියට එයා පේන්ට් වර්ක් එක විතරයි දීලා තියෙන්නේ. ඉතින් අවසාන වශයෙන් ඔයාලට කියන්න තියෙන්නේ මේ විදිහට වාහනේ හදා ගන්න ඕන නම් මේක කතා කරලා ඒ සම්බන්ධව දැනගන්නත් පුළුවන්. ඊට අමතරව ඔයාලට අනිවාර්යෙන් ටීල් එකක් තියෙන කෙනෙක් කියන මහලකුට සල්ලි තියෙන කෙනෙක් නෙමෙයි. මුදල් අවශ්‍යතාවයන් තියෙන උනාට වාහනය හදා ගන්නත් ආසයි හැමදේම කරගන්න ඕනේ. ඒ හින්දා ඔයාලට පුළුවන් කැමති නම් පාර්ට් එකෙන් පාර්ට් එක අරගෙන උනත් මේ විදිහට වාහනේ හදා ගන්න. ඒවා මම ඔයාලට වීඩියෝ එක දාලා තියෙනවා ඒක නම්බර එක. ඒත් ඒ කතා කරලා ඒ ටික කතා මේ කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාගේ වාහනේ වයි නම්බර් එකක් වුණත් අලුත් මුණ තියෙන එකක් වුණත් එකෙන් ඕන මේකට මොඩිෆයි පාර්ට්ස් තියෙනවා. තව විස්තර දැනගන්න ඕන නම් පල්ලෙහා බලන්න මගේ channel එකේ සම්පූර්ණ වීඩියෝස් ඒ සම්බන්ධයෙන් කරපු තව පොඩි කිට් වර්ගයක් ඇති ඒවා බලන්න. ඊට අමතරව මේ වීඩියෝ එක වටිනවයි හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් ලයික් කරලා ෂෙයා කරලා තව කෙනෙක්ට බලන්න අනිවාර්යෙන් මේවා කරන්න. ඊට අමතරව වැඩේ හොඳයි කියලා හිතනවා නම් පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා subscribe කරලා දාගෙන යන්න. එහෙනම් ජය වේවා හැමෝටම. Thank you.